මත්තල ගුවන් තොටුපළ ප්‍රතිවිව ගත කිරීමට සිදුවන බව වරායනාවික හා ගුවන් සේවා මාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතා සඳහන් කරයි. ඒ අනුව ගුවන් තොටුපළේ යම් කොටස් ප්‍රමාණයක් විකිණීමට කටයුතු කරන බවද එතෙම පැවසීය. එම ගුවන් තොටුපළ ඉදිකිරීමට ලබාගත් ඩොලර් මිලියන 100ක ණය මුදලද ගෙවිය යුතුව ඇති බවත් දැනට එම ගුවන් තොටුපළ මිලියන 100ක පමණ පාඩුවක් ලබන බවත් ඔහු පෙන්වා දෙයි. කටුනායක ගුවන් තොටුපළේ පැවති උත්සවයක් අමතමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළේය. මත්තල ගුවන් තොටුපළ දැනට මිලියන 100ක් පමණ පාඩු ලබන ගුවන් තොටුපළක් කොවිඩ් අර්බුදය සහ වෙනත් කාරණා මත එතනට ගුවන් යානා යන්නේ නැහැ. නමුත් අපට දෙවැනි ගුවන් තොටුපළක් රටට අවශ්‍යයි. මොකද යම් ආකාරයකින් ගුවන් තොටුපළේ යම් ප්‍රශ්නයක් ඇති වුණොත් අපිට ආපහු ඉන්දියාවට ගුවන් යානා හරවන්න බෑ. එනිසා එක්තරා ආකාරයකින් මත්තල ගුවන් තොටුපළ තියෙන්නේ අපේ තවත් ආරක්ෂිත ගුවන් තොටුපළක් හැටියට. එතකොට විනාඩි 20කින් විතර එතනට ගුවන් යානා යන්න පුළුවන්. නමුත් එය ආදායම් උපයන ගුවන් තොටුපළක් බවට පත් වෙන්න ඕනේ. එනිසා අපි දැන් ඒ ස්ථානය ගුවන් යානා සඳහා වෙනත් විවිධ පහසුකම් ලබා දීම පිළිබඳව වැඩපිළිවෙලක් සකස් කරලා ඒ සඳහා අපි ලෝකයේ සෑම රටකම ගුවන් යානා සමාගම් සහ ව්‍යවසායකින්ට යෝජනා ඉදිරිපත් කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. එය සාර්ථක වෙයි කියලා හිතනවා. ඒ වගේම ඒ ගුවන් තොටුපළ ඩොලර් මිලියන 100ක පමණ ණයක් අරන් අපි හදලා තියෙන්නේ. ඒ ණය අපි ගෙවිය යුතුයි. එනිසා අපි ඒ ගුවන් තොටුපළේ කාර්යයන් ප්‍රතිව්‍යුහගත කිරීමේ කාර්යභාරයක අපි යෙදෙන්නට ඕනේ. ඒ සඳහා අවශ්‍ය කටයුතු අපි ඉදිරියේදී කරගෙන යනවා.